ඉතින් hi guys. අදත් අපි කතා කරන්න යනවා ටෙක් ගැජට් එකක් ගැන ටෙක් විත් Thadi වලින්. ඔයාලා බලන ඇති බොක්ස් දෙකක් තියෙනවා පළු පාට රිවිව් කරන්න හදන්නේ. මේ ගැන කතා කරොත් මේ දවස් දෙක ඕන දවසක වැස්ස කියන දේ අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් කාලගුණ වෙනස් වීම. ඒක ඉතින් වැස්සත් එක්ක අකුණු කියන්නේ කොහොමත් එකට යන සම්බන්ධතාවයන්. ඉතින් අකුණු වලදී ගොඩක් අපේ ඩිවයිස් වලට හානි සිදු වෙනවා. කියන්නේ අපේ වොෂින් මැෂින් එකේ ඉඳන් අපේ ගෙදර තියෙන TV එකට එතකොට තව ගොඩක් සෙන්සිටිව් ඩිවයිස් තියෙනවා. දැන් මැෂින්ස් තියෙනවා, කම්පියුටර්ස් තියෙනවා, එතකොට අපිට ලැප්ටොප් තියෙනවා. ඒ වගේ පොඩි ගොඩක් සෙන්සිටිව් ඩිවයිස් ගොඩක් තියෙනවා ලංකාවේ. ඉතින් ලංකාවේ සහ මිනිස්සු ගොඩක් යූස් කරනවා ලෝකේ. ඉතින් ඒ යූස් කරන ඩිවයිස් ගොඩක් වෙලාවට lightening කියන දේ උඩදී ගොඩක් විදිහට අපේ අතින් පිච්චෙනවා නැති වෙනවා අපිට ඒ ඩිවයිස්. මොකද අපි ගොඩක් ආසාවෙන් තමයි ඔය ගොඩක් සෙන්සිටිව් ඩිවයිස් එකක් ගන්නෙ. සහ ෆෝන් එකක් වුණත් අපි අරගෙන lightning වෙන වෙලාවක ෆෝන් එක charger එකෙන් ගලවලා තියන්න හිතනවා මේකට ෆෝන් එකට මොනවා හරි damage වෙයි කියලා. ඉතින් ඒවට ගොඩක් ප්‍රොටෙක්ට් කරන්න පුළුවන් දෙයක් තමයි මේ අද gadget එකේ මම රිවිව් කරන්නේ. මොකද මේ දවස්වල කාලගුණ තත්ත්වෙත් ලංකාවේ හොඳ නැති හින්දා ගොඩක් වහිනවා පැතිවලට, සමහර පැතිවලට නම් වහින්නෙත් නෑ. ඉතින් ඒ වුණත් මේක ගෙදරකට අත්‍යවශ්‍ය දෙයක් සහ මොකද ඒ ගෙදරක විදුලි උපකරණ වලට ආරක්ෂාව දෙන දෙයක් විදිහට තමයි. ඒ වගේම මේ කියන්න ඕනේ සතුටින් මේක ලංකාවේ නිපද වෙන දෙයක්. ලංකාවේ කට්ටිය තමයි මේක හදන්නේ. ලංකාවේ ඉන්න එන්ජිනියර්ස්ලා ගොඩක් කට්ටිය තමයි මේ ටෙක්නොලොජි එක මේ ප්‍රොඩක්ට් එක කරන්නේ. ඉතින් මේක ලංකාවේ දෙයක්, අපේ දෙයක්. 100%ක්ම අපේ රටේ අපේ කට්ටියකින් නිපද වෙන දෙයක්. ඉතින් මේකේ raw materials ගෙන්නනවා අපි පිටරට වලින් වෙන්න පුළුවන්. හැබැයි අනිත් ගොඩක් දේවල් ටික සියලුම දේ උපාංග නිපද වෙනවා ලංකාවේ. ඉතින් අපි වැඩි කතා කරන්නේ නැතුව මේ ඩිවයිස් දෙක අන්බොක්ස් කරමු. කොහොමද මේ ඩිවයිස් දෙක තියෙන පෙනුම කොහොමද කියන දේ. සහ මම මේ ඩිවයිස් දෙක ප්ලග් කරලා පෙන්නන්නම් කොහොමද ඔන් කරාම කියන දේ. මේක ඉතා සරලයි. ඕනේ පොඩි කෙනෙකුට මේ ඩිවයිස් දෙක යූස් කරන්න පුළුවන්. ඉතින් ඒකින්ද කිසිම ගැටලුවක් නැහැ. මේක ගොඩක් ආරක්ෂාවක් තියෙන දෙයක්. සහ අපි ඒක ගොඩක් ආරක්ෂක තැනක අපිට තියන්න පුළුවන් දෙයක් මේ ඩිවයිස් දෙක. ඉතින් වැඩි කතාවට යන්න නැතුව අපි මේක දැන් මේ ප්‍රොඩක්ට් දෙක අන්බොක්ස් කරමු. මේක දැන් මම ඇත්තටම කියන්නම් මේ සයිප් කියන බ්‍රෑන්ඩ් එකකින් අද අපි කරන්නේ. සයිප් කියන්නේ ශ්‍රී ලංකාවේ නිෂ්පාදිත දෙයක්. ඉතින් වැඩි කතාවලට යන්න නැතුව මේක අන්බොක්ස් කරමු. මේකේ පොඩි ගැජට් එකක් සහ ලොකු එකක් තියෙනවා. ඒ කියන්නේ මේ සර්ච් ප්‍රොටෙක්ටර්ස් දෙකක් මේ දෙකම. මේ සර්ච් ප්‍රොටෙක්ටර්ස් දෙකේ මේක all in one ස්මාර්ට් එකක්. මේක එතකොට ඒ කියන්නේ අපිට මේ ඩිවයිස් එක විතරයි එන්නේ. මේක all in one ස්මාර්ට් ඩිවයිස් එක. එතකොට මේකේ අපිට පවර් එක, ටෙලිෆෝන්, ඊතර්නෙට් දෙකම භාවිත කරන්න පුළුවන්. මේ යුනිට් එකේ අපිට normally ගෙදරක සියලුම විදුලි උපකරණ සහ ආරක්ෂා වෙනවා. ඒ වුණාට මේක ඊතර්නෙට් ඉන්ස්ටෝල්මන්ට් එකක් කරන්න බෑ. මම පෙන්නන්නම් දැන් මේක ඩිවයිස් එක මේ මොකක්ද කියලා. ඉතින් මේක තමයි ඩිවයිස් එක. ඔයාලට පේනවා ඇති. මේ ඩිවයිස් එක තමයි අපේ සයිප් කියන බ්‍රෑන්ඩ් එකෙන් මේක කරලා තියෙන්නේ. මේක කෙලින්ම ශ්‍රී ලංකන් ප්‍රොඩක්ට් එකක්. මෙතන ගහලා තියෙනවා අපිට ශ්‍රී ලංකන් ඉන් ශ්‍රී ලංකන් කියලා. ඉතින් ඒක ගැන ආඩම්බර වෙන්න ඕනේ අපි. මේ වගේ ප්‍රොඩක්ට් හදන තාක්ෂණයෙන් තියෙන කොල්ලෝ කෙල්ලෝ තමයි ලංකාවේ ඉන්නේ. ඉතින් අපි මේක බලමු. මොකද්ද මේ ඩිවයිස් එකේ කොහොමද පවර් ඉන් කරන්න කියන්නේ සහ ඒ ඩිවයිස් එක කොහොමද අපි යූස් කරන්න කියන එක මම අනිත් එකත් අන්බොක්ස් කරන්නම් ඔය විදිහට. මේක අපිට පවර් ඉන් කරන්න තියෙන මෙතන 13 ampere socket එකක්. ඒ socket එකක් තියෙනවා මේකේ ඩිවයිස් එක ඇතුලේ. ඒ ප්‍රොඩක්ට් එක ඇතුලේම තියෙන ඒ ටික අපිට ලීප්ස් ටික තියෙනවා, ලේට්ස් ටික තියෙනවා, යූසර් මැනුවල් එක ටික තියෙනවා, පේපර් වර්ක්ස් ටික සහ මේ පවර් බෝඩ් එකක් තියෙනවා. බලමු දැන් මේ ඩිවයිස් එක කොහොමද කියලා. ඒක යුනිට් එක ලොකුයි. ඔයාලට පේනවා ඇති. මම ගත්ත ගමන් මේ යුනිට් එකට ගොඩක් ලොකුයි. ඒක තියෙනවා පවර් ඉන් එක, ටෙලිෆෝන් ඉන් අවුට් දෙක, ඊට පස්සේ තියෙනවා ඊතර්නෙට් අවුට්පුට් දෙක. ඉතින් මේක මම
මේ දෙකේ තියලා පෙන්නන්න ඔයාලට අවබෝධයක් ගන්න. දැන් තියෙන සයිස් දෙක. ඉතින් මේ දෙක අතරම කතා කරොත් මේක ගොඩක් වෙලාවට යූස් කරන්නේ මොබයිල් ලයින් එකක්. ඉතින් ගෙවල් වල තමයි කියන අපි ඉස්සර කාලේ ටෙලිෆෝන් තිබ්බේ ෆයිබර් යුනිට් එකක් තියෙනවා නම් මේ ඩිවයිස් එක යූස් කරාම මොකද මේකෙන් ෆයිබර් ප්‍රොටෙක්ටඩ් එකක් තියෙන නිසා මේකෙදී අපිට වෙන්න ඕන ටෙලිෆෝන් ලයින් එක නෝමල් තියෙනවා නම් අපිට මේකේ ගහන්න පුළුවන් ටෙලිෆෝන් ලයින් එකේ ඉන් එක දාලා ඊපස්සේ අවුට් එකෙන් ආයි ටෙලිෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඒකේ මේ කේබල්ස් ටිකක් මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා. ඒ වගේම ඊතර්නෙට් වලත් ඊතර්නෙට් රවුටර් එක කරා කියන්නේ අපි කියන්නේ නෙට්වර්ක් රවුටර් එක මෙතන රවුටර් එකට එන්න කලින් ටෙලිෆෝන් ලයින් එකේ එන්නේ ලයින් එක ඇවිල්ලා මෙතන ටින් කරලා ඊට පස්සේ මෙතනින් අවුට් කරලා අපේ රවුටර් එකට Wi-Fi රවුටර් එකට ඉන් කරගන්න පුළුවන්. ඉතින් මේ ඩිවයිස් දෙක තමයි අපි මම දැන් පෙන්නලා තියෙනවා. මේකේ හොඳ ප්‍රොඩක්ට් ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් හොඳ ආරක්ෂාවක් තියෙනවා. ඒ කොරමදී මේකේ ආරක්ෂාව තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ ආරක්ෂාව උපරිමයෙන් ලබා දීලා තියෙනවා. ඉතින් මම මේ දෙකේම ප්‍රයිස් ටික මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ලින්ක්ස් දෙක. ඉතින් මේ යුනිට් එක ගැන කතා කරොත් මේ යුනිට් එක සාමාන්‍යයෙන් 3 බේස් ලයින් එකක් තියෙන ගෙදරකට නම් එක සිංගල් බේස් එකට එකක් විදිහට යන්න ඕනේ මේ යුනිට් දෙකම. ඒ කියන්නේ අපි 3 බේස් ලයින් එකක් තියෙනවා නම් මේ ඒ ගෙදරට මේ වගේ යුනිට් තුනක් බේස් තුනක් බැලන්ස් කරලා ඉන්ස්ටෝල් කරාම ඇති. ඉතින් මේ ඩිවයිස් එකත් එහෙමමයි. නමුත් දැන් මේ ඩිවයිස් එකක් කරනවා නම් ගොඩක් වෙලාවට මොකද ලයින්ස් තුනක් ගෙදරක නැහැනේ. ඉතින් ඒකින්ද මේක ටෙලිෆෝන් ලයින් එක තියෙන කොපර් ලයින් තියෙන එකක තැනකට විතරක් මේක දාලා අනිත් අපිට 3 බේස් ලයින් දෙකේ අනිත් දෙකට අපිට මේ පොඩි යුනිට් එක දාන්න පුළුවන්. ඉතින් මේකේ දැන් ඇත්තටම සාමාන්‍යයෙන් ගෙදරක බලද්දී මේ ප්‍රයිස් එකත් එක්ක සමහරවිට ගන්න අපහසුතාවයක් තිබ්බොත් එහෙම දැන් 3 බේස් ගියක් තියෙන ගෙදරකට මේ යුනිට් එකක් අපිට සාලෙට ඉන්ස්ටෝල් කරන්න පුළුවන් එක බේස් එකකට. එතකොට සාලේ තියෙන අපිට යූස් කරන ඉලෙක්ට්‍රොනික අයිටම්ස් ටිකට ආරක්ෂාව ගොඩක් යූස් වෙන්නේ සාලෙක වගේ නිසා. ඉතින් ඒ උපරිම ආරක්ෂාව ඒ අයිටම්ස් ටිකට ලැබෙනවා. ඉතින් මේක බලමු අපි දැන් පවර් ඔන් කරලා. ඉතින් මම දැන් මේ දෙකම ප්ලග් කරන්න හදන්නේ. ඔයාලට පේනවා ඉතින් normally ඔයාලා මේව හැමදේම ඉන්ස්ටෝල් කරද්දී මේක ප්ලග් කරද්දී 13 MB බේස් එකට කියන්නේ අපි ගෙදර ගහලා තියෙන මේ බිත්තියට ගහලා තියෙන බේස් යුනිට් එකට තමයි ගහන්න ඕනේ. නැතුව එක්ස්ටෙන්ෂන් කෝඩ් වලට ගහන්න එපා. එක්ස්ටෙන්ෂන් එක කියන්නේ අපි ගන්න එක්ස්ටෙන්ෂන් මේ පවර් ඇඩැප්ටර්ස් එක කියන්නේ මල්ටි ප්ලග් කියන්නේ. ඉතින් මල්ටි ප්ලග් එකකට ගහන්න එපා. මේක හැම වෙලෙම ඔයාලා චෙක් කරගන්න ඕනේ මේන් යුනිට් එකකට ගහන්න. මොකද එතනින් අර්ත් වෙන්න පුළුවන් ප්‍රතිශතය වැඩි. නැත්තම් මල්ටි කෝඩ් එක වුණොත් සමහර මල්ටි කෝඩ් වල අර්ත් එක නැහැ. ඉතින් එතකොට ඒ ප්‍රශ්නත් උඩ මේක වැඩ කරන්න නැති වෙන්න පුළුවන් ඩිවයිස් එක හරියට. ඒකින්ද හරියටම මේක බිත්තිය ගහලා තියෙන ප්ලග් බේස් එකකට ගහන්න හැම වෙලෙම. ඉතින් මම මේක පෙන්නන්නම් දැන්. මම මේ දෙකම පවර් කරන්නම්. දෙකම පවර් කරාට පස්සේ ඔයාලට පේනවා දෙකම ලයිට් අප් වෙනවා. සහ ග්‍රීන් ලයින් දෙක ඔන් වෙලා තියෙනවා. එක්කම ඒ කියන්නේ මේක හරි ලස්සනට තියෙනවා. ඒකට අපිට හොඳ තැනකදී ඕන තැනකදී මේක පේනවා පැහැදිලිව. ගෙදර මේ වගේ යුනිට් එක හයි කරලා තියෙනවා කියන දේ මේකට අපිට ඉන්ටර්නෙට් ඉන් කරන්නත් පුළුවන් මේ යුනිට් එකට. මේ යුනිට් එක කෙලින්ම ප්ලග් ඇන්ඩ් ප්ලේ කිසිම ප්‍රශ්නයක් නැහැ මේ යුනිට් දෙක. ඉතින් මේ බ්‍රෑන්ඩ් එක ගැන කතා කරොත් මේක ලංකාවේ 100%ක් ලංකාවේ ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඔයාලා හොඳ අයිඩියා එකක් මේක ඔයාලා ප්‍රොඩක්ට් එකක් විදිහට ලොන්ච් කරලා තියෙනවා. ඉතින් අපිට දීලා තියෙනවා ඒක මේ ලයිටින් කාකුණු ගහන වහින කාලේ අපේ බඩු ආරක්ෂා කරගන්න සහ අපේ කියන්නේ ඉක්විප්මන්ට් වලට අපි ආරක්ෂාව දෙන්න ඕනේ. පිනිකන් ප්ලග්ලා අපේ වැඩේ අරගෙන අන්තිම අපි බඩු ඉලෙක්ට්‍රික් බඩු අපේ සවුත් වෙන එක නවත්ත ගන්න පුළුවන් අපිට ඉක්මනට. කියන්නේ විදුලියෙන් වෙන හානි වලට සෑහෙන හොඳ සොලියුෂන් එකක් තමයි මේ දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා try කරලා බලන්න මේ කොහොමද කියලා මේ ගෙදරට අවශ්‍ය දෙයක් කියලා මට හිතෙනවා. ඉතින් ඔයාලා මේ යුනිට් එකක් අරන් බලන්න කොහොමද කියන සහ ඔයාලගේ ඉලෙක්ට්‍රොනික ඉක්විප්මන්ට්ස් සේව් කරගන්න try කරන්න. ඉතින් මම මේ වගේ ගැජට් එකක් මේ කාලීන මේ දවස්වල වැදගත් වෙන හින්දා මම මේක අරන් ආවේ. සහ ඉස්සරහට අපිට දෙසැම්බර් සීසන් එකේ දෙසැම්බර් වැස්ස ඒවත් එක්ක නොවැම්බර් ඒ වල පාලගුණ තත්ත්වය වෙනස් වෙලා තියෙනවා. ඉතින් වෙනස් වෙගෙන එනවා. ඉතින් ඒක එක වර්ෂාවෙන් සහ අකුණු වලින් තියෙන ආරක්ෂාව හොඳටම කරගන්න. ඒක ලොකු ප්‍රශ්නයක් අපිට. එතන බැලුවොත් අපි
ගොඩක් කලාට බලන්නේ ගෙදරක කරන් වහින වෙලාවක ලයිට් අකුණු ගහන වෙලාවකට අපි බලන් ටක් දාලා ඒවා තියෙන ඩිවයිස් ටික රිවිව් කරලා අපි පාඩු ඉන්න ඒත් මේ ප්‍රොටෙක්ෂන් එකක් තියෙද්දි අපිට මේ දේවල් කරගෙන අපේ වැඩ කරගෙන හැබැයි ඒවට ආරක්ෂාවත් සපයා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මගේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න එකද ගොඩක් සන්තෝෂයි. මගේ වීඩියෝස් නිතරම නරඹන්න මොන හරි දෙයක් දැනගන්න අප්ඩේට් කරගන්න තියෙනවා නම් මගේ YouTube channel එකේ description එකට Facebook page එකේ message කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම මගේ YouTube channel එකේ වීඩියෝස් බලලා ඔයාලා share කරන්න, like කරන්න, subscribe කරන්න channel එක. කියන්න ඔයාලගේ යාළුවන්ට මේ channel එක බලන්න සහ මොනවා හරි update ගන්න දේවල් තියෙනවද කියලා device වලින්. ඉතින් ඒකම මට දෙන support එකට ගොඩක් thanks. අපි ආයෙත් දවසක අලුත් gadget එකකින් හම්බ වෙමු tech with Thadi වලින්.